දැන් අපි දුරපැනීමේ ඉසව් සඳහා ඉන්න නිසා අපි දුරපැනීමේ ඉසව් සඳහා තියනවා මේ ස්ටමක් එක්සයිස් වල කරන එක්සයිස් එකක් අපි මේ එක්සයිස් එකටම අපි ඒක කරනවා ඒක කරන්නේ අපි පල්ලෙහාට මූවමන්ට් එකේ ගිහිල්ලා අපි උඩට නැගිටිනකොට මේ මූවමන්ට් එකේ මෙතන ඉන්න ඕනේ මොකද අපි ලෝන් ජම්ප් එකේ අපි ලෝන් ජම්ප් එකේ මෙතන ඉන්නකොට ලෝන් ජම්ප් එකේ ලෑන්ඩින් පොසිෂන් එනකොට කකුල් දෙකයි අත් දෙකයි මෙන්න මෙතන තියෙන්න ඕනේ මෙතන තියෙනකොට තමයි අපිට ලෑන්ඩින් කරන්න පුළුවන් එහෙමනම් මේ එක්සයිස් එක උඩ වෙයි කකුල විරුද්ධතා විරුද්ධ කකුලයි රයිට් රෙඩි 10ක් කරන්න අපි දැන් අපි ඉස්සරහට එක්සයිස් කළා වගේම අපි පිටිපස්සට එක්සයිස් දෙයක්වත් කරන්න ඕනේ මේ අපේ අප බොඩි අප සයිඩ් එකේ ඉස්සරහා සයිඩ් එකේ බෑක් සයිඩ් එකේ මේ මූවමන්ට්ස් ඒ කියන්නේ අපේ මේ හිප් එකට එහෙම එක්සයිස් දෙයක් විතර කරන්න අපි ඉස්සරහට කොච්චර කළත් ඒ සමානව පිටිපස්සට කරන්න ඕනේ රයිට් අනිත් පැත්තට හරිනකොට රයිට් අත් දෙක ඉස්සරහට කර රයිට් අත් දෙකයි කකුල් දෙකයි ඉස්සරහට 10ක් කර රයිට් එක Right. මේ ව්‍යායාම කරනකොට අනිවාර්යයෙන්ම මේ හිප් එකේ හිප් මූවමන්ට් එකේම හොඳට හයි වෙනවා රයිට්. දැන් විරුද්ධ අතයි විරුද්ධ කකුලයි රයිට්. රයිට්. මාරු කර කර ටග් ගන්න. අද්දක තියලා නැකටින් අද්ද ඔව් ඔව් උදර ස්ට්‍රෙච් කරන්න උදර ස්ට්‍රෙච් කර උඩ බලන්න උදර ස්ට්‍රෙච් කරන්න ඉප්පේ පල්ලේ ඇතිය තව ටික හරි පල්ලේට කියලා ටෝ අල්ල කකුල අල්ල ගන්න පල්ලේට අල්ල ගන්න කකුල් දෙකම අද්දක උදර ස්ට්‍රෙච් කරන්න උදර ස්ට්‍රෙච් කරන්න රයිට් දැන් නැගිටින්න